දිවෙහි භාෂා පාඩම් මාලාවේ 28 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාවෙන් අදහස් දැක්වීමේදී කවුද මොකක්ද කවදද කොහේද ඇයි කියන එදිනදා කතා කිරීමේදී අපට අසන්න සිදුවෙන අවස්ථාවන් කීපයක් කොහොමද දිවෙහි භාෂාවෙන් අහන්නේ කියලා. හොඳයි එහෙමනම් අපි පාඩමට යමු. මේ මොකක්ද කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් අහන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් එක මෙන්න මෙහෙම අහනවා. मी कोचे ඇයි ඊයේ ආවේ නැත්තේ? කීවේ ඊයේ නයි ඇයි කලින් කිව්වේ නැත්තේ? කීවේ කුරින් නුබුනි අද කොහෙද හිටියේ? මියදු කොන්තාකු උළුනි කවුරු එක්කද ගියේ? කාකා එකීග දියයි කොහෙද ගියේ? කොන්තාකක් දියයි මොනවද කරන්න ඕන? කී කොද්දේම් වී ගෙදර කොහෙද තියෙන්නේ? කොන්තාකු ගෙහුන්නනි කවදද මුණ ගැහෙන්නේ? කොංඉරකුන් දිමාවානි කවදද පටන් ගන්නෙ? කොංඉරකුන් ෆෙෂනි කවදද ලංකාවට යන්නේ? කොංඉරකුන් ලංකා අද්දනි මොකක්ද එයා කියන්නේ? කීකේ ඒන බුනි මොනවද කිව්වේ? කීකේ තිබුණි කීයක්ද ඕන? කිහාවරෙ බේනුමි හොඳයි අදට අපි මේ 28 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් හුවමාරු කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.